ආයුබෝවන් D.N.S කිචන් චැනලේ වෙත ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලත් එක්ක එකතු වෙලා රසම රස මාළු මැල්ලුමක් තමයි හදන්නේ. ඉතින් අපි බලමු මේ මාළු මැල්ලුම කොහොමද හදන්නේ සහ මොනවද ඒකට අවශ්‍ය කරන්නේ කියලා. මම මෙතන මාළු අරගෙන තියෙනවා. මෙතන මාළු ග්‍රෑම් 450ක වගේ ප්‍රමාණයක් තියෙන්නේ. ඉතින් ඔයාලා මේ මාළු තෝරගන්නකොට කටු නැති මාළු පොඩි මාළු ගන්න එපා. කටු නැති ලොකු මාළු ගන්න ඕනේ. ඉතින් මේකට ටූනා වගේ මාළුවෙක් නම් ගොඩක්ම සුදුසුයි. ඔයාලට කැමති මාළු වර්ගයක් කටු නැතුව ඔයාලා මේ වගේ ගන්න. ඉතින් දැන් මේකට අපි රස අනුව ලුණු දා ගන්න ඕනේ. මම මෙතන ලුණු තේ හැඳි භාගයක් විතර දානවා. ඒ වගේම කහ පොඩ්ඩක්. ඒ වගේම අපිට මේකට ඇඹුල් අවශ්‍යයි. ඒකට මම සියඹලා ඇට අරපු සියඹලා එක බිකක් අරන් තියෙනවා. මීට වැඩි ඔයාලට ගන්න පුළුවන්. ඔයාලගේ ගෙදර අය ඇඹුල් කන ප්‍රශ්නයක් නැත්තම් අපේ වැඩි ඇඹුල් කන්න නැති හින්දා මම මේ වගේ ප්‍රමාණයක් දාන් තියෙන්නේ. ඔයාලා ඒකට ගන්න පුළුවන්. ගොරක ගන්නත් පුළුවන්. ඒ දෙකම නැත්තම් ඔයාලට මැල්ලුම හදලා ලිපෙන් බාලා අවශ්‍ය විදිහට අවශ්‍ය ප්‍රමාණයට දෙහියක් කරගන්නත් පුළුවන්. ඉතින් අපි දැන් මේ ටික එකතු කරලා ඒ ටික පොඩ්ඩක් මික්ස් කරගෙන මේකට මේ මාළු සාමාන්‍ය විනාඩි 10ක් විතර වගේ අපි ලිපේ තඹ ගන්නවා. ඒකට අවශ්‍ය වතුර මිලිලීටර් 30ක් 50ක් විතර වගේ පොඩි ප්‍රමාණයක් මාළු සාමාන්‍ය මාළුන්ගේ ගානට වගේ දාලා අපි මේක ලිපේ විනාඩි 10ක් තඹගමු. ඉතින් අපි අපේ මාළු ටික තැම්බෙනකන් මාළු මැල්ලුමට අවශ්‍ය කරන පොල් ටික කොටා ගමු. ඒකට මම ඔයාලට පෙන්නන්නම්. මම මෙතන අරන් තියෙනවා පොල් ග්‍රෑම් 150ක්. ඒ වගේම මෙතන මම කොච්චි ටිකක් තෝරගෙන තියෙනවා. මේ ඔයාලට කොච්චි මීට වැඩි කරගන්නත් අඩු කරගන්නත් පුළුවන්. සැර ඔයාලා ගෙදර අයගේ ටේස්ට් එක අනුව සැර ඔයාලට දාගන්න පුළුවන්. ඒ වගේම මෙතන මම සුදු ලුණු බික් 4-5ක් අරන් තියෙනවා. ගම් මිරිසුත් බොහොම පොඩි ප්‍රමාණයක් අරන් තියෙන්නේ. ඔයාලට ඒක ඔයාලට කැමති විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ රස අනුව ලුණු, ඒ වගේම කහ කුඩු ස්වල්පයක්. ඒ වගේම මට අරන් තියෙනවා මෙතන ලොකු ලුණු ගෙඩියක් කපාගෙන ඔයාලට මේකට රතු ලුණු උනත් පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි ඉස්සරළම ඔයාලට වං ගෙඩිය කොටා ගන්න, එහෙම නැත්නම් ගලේ අමර ගන්න, එහෙමත් නැත්නම් ග්‍රයින්ඩ් කරලා ගන්න පුළුවන්. අපි මේකට අපේ ගම් මිරිස් ඇට ටික, ඒ වගේම අපේ කොච්චි ටික, සුදු ලුණු, මේකට අපි මේ වෙලාවෙම ලුණු ටිකත් කහ පොඩ්ඩකුත් දාලා මේක හොඳට අපි කොටා ගන්න ඕනේ. මේක කොටාගෙන ඊට පස්සේ මේකට පොළුයි ලුණුයි දාලා ඒකත් අපි හොඳට කොටා ගමු. ඔයාලා ඒ විදිහට ඔයාලට තියෙන වාජනෙක වංගෙඩිය නැත්තම් ගලේ ග්‍රයින්ඩරේ මේක හදා ගන්න. ඉතින් මේ තියෙන්නේ විනාඩි 10ක් විතර අපි තඹගත්ත මාළු එක. අපි මේ මාළු එක පොඩ්ඩක් පොඩි කරගන්න ඕනේ. ඉතින් ඔයාලට මේ වගේ හැන්දක් භාවිතා කරලා පොඩි කරගන්නත් පුළුවන්. ඉතින් මාළු පොඩ්ඩක් හයිය මාළුවෙක්ගේ මාළු වගේ නම් හැන්දෙන් පොඩි වෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් මේක ටිකක් නිවුනහම මේ වගේ අතින් මේ වගේ පොඩි කෑලි කඩා ගන්නත් පුළුවන්. ඔයාලා කොහොම හරි ඒ විදිහට හරි හැන්දකින් හරි මේ මාළු ටික හොඳට පොඩි කරගන්න. ඉතින් මේ තියෙන්නේ අපි තම්බලා මේ කුඩා කරගත්ත එහෙම නැත්නම් පොඩි කරගත්ත මාළු ටික. ඒ වගේම මෙතන තියෙන්නේ අපි කොටාගත්ත පොල් ටික. අපිට දැන් මේ මාළු මැල්ලුමට ටෙම්පරාදු කරන්න අවශ්‍ය වෙනවා. මෙතන අබ අරන් තියෙනවා අබ තේ හැඳි කාලක් විතර. ඒ වගේම ලොකු ලුණු ගෙඩියක භාගයක් මම කපාගෙන තියෙනවා. කරපිංච කොළ ටිකක් අරන් තියෙනවා. ඒ ටෙම්පරාදුවට තෙල් මේ සැන්දක් වගේ ඒකට මම තෙල් අරන් තියෙනවා. ඔයාලා කැමති තෙල් එකක් පාවිච්චි කරන්න පුළුවන්. අපි දැන් අපේ මාළු මැල්ලුම ටෙම්පරාදු කරගමු. තෙල් එක රත් වුණාම අපි අබෑට ටික එකතු කරගන්නවා.
අපි අබෑට ටික පුපුරලා ඉවරුනහම කරපිංචයි ලුණු ටිකයි දාලා පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ ලුණු කැරි ටික පොඩ්ඩක් ටෙම්පරාදු වුණාම අපේ මාළු ටික අපි මේකට එක් කරගමු. මාළු ටික දාලා විනාඩියකින් විතර වගේ අපේ පොල් ටිකත් මේකට එකතු කරගෙන අපි දැන් මේක හොඳට මලව ගමු. මේ විනාඩි 5ක් 6ක් ඒ වගේ මේක පොල් ටික හොඳට මැලවෙනකම් ඔයාලා මේක මලව ගන්න ඕනේ. මේ මැල්ලුම මලවන අතරතුර ඔයාලා මේකේ ලුණු ප්‍රමාණය බලන්න. ලුණු මදි නම් ඔයාලා මේකට ලුණු දාගන්න. දැන් අපි මේක අඩු ගින්දරේ විනාඩි 8ක් විතර හොඳට මලවගෙන තියෙන්නේ. දැන් මේක හොඳට මැලවිලා තියෙනවා. හොඳ සුවඳක් එනවා. ඉතින් දැන් අපි ලිප ඕෆ් කරගමු. ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත අපේ මාළු මැල්ලුම. මේක හදන්න ගොඩක් ලේසි ඔයාලා දැක්කා. ඉතින් ඔයාලා මේ විදිහට මාළු මැල්ලුමක් හදන්න මේක හරිම රසයි. ඔයාලා හදලා කාලා බලන්න. ඒ වගේම ගුණයි. ඉතින් මේක අපිට ඉන්දියාප්ප කන්න ඒ වගේම බත් මුලක් කෙසෙල් කොලේ බත් මුලක් බැඳලා ඕන වෙලාවක් තියලා කන්න පුළුවන්. මොකද මේක නරක් වෙන්නේ නැහැ. ඉතින් කැකුළු බත් ටිකක් උයලා මේ මැල්ලුමයි හොඳ මස් වගේ හොඳට රසට පොලොස් සම්බුලක් උයලා ඒ වගේම තව පරිප්පු ටිකක් හින්දලා ඒ වගේ දෙයක් එක මේක ගොඩාක් රසවත් වෙනවා. ඉතින් ඔයාලා මේක හදන්න මේ ඔයාලා මේ මගේ වීඩියෝ එකට කැමති නම් වීඩියෝ එකට ලයික් කරන්න. ඒ වගේම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඉතින් ඔයාලා අපේ channel එකත් subscribe කරන්න. ඉතින් ඔයාලා පරිස්සමෙන් ඉන්න. ඔයාලට සුබ දවසක්.